වාසනාවන්ත පින්වත්නි, අද අපි කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ පංච උපාදානස්කන්ධය පිළිබඳවයි. මොකක් පිළිබඳවද? පංච උපාදානස්කන්ධය පිළිබඳව සරලව අපි තේරුම් ගනිමු. පංච උපාදානස්කන්ධය කියලා කිව්වහම කාරණා කීයක් තියනවද? කාරණා පහක් තියෙනවා. පළවෙනි එක තමයි රූප උපාදානස්කන්ධය. මොකද්ද? රූප උපාදානස්කන්ධය. ඊළඟට වේදනා උපාදානස්කන්ධය. ඊළඟට සංඥා උපාදානස්කන්ධය. ඊළඟට සංඛාර උපාදානස්කන්ධය. ඊළඟට විඥාන උපාදානස්කන්ධය. මේ පංච උපාදානස්කන්ධය පිළිබඳව කතා කරන්නේ බුද්ධ ශාසනයක විතරයි. බුද්ධ ශාසනයක තමයි මේ පංච උපාදානස්කන්ධය කියන වචනේ පිළිබඳව මේක තේරුම පිළිබඳව අපිට අහන්න ඉගෙන ගන්න ලැබෙන්නේ. අපි සාමාන්‍ය ජීවිතයක් ගත කරනකොට අපි එදිනෙදා ජීවිතේදී අපි කතා කරන්නේ සත්‍යයක් පුද්ගලයෙක් මත පිළිදෙනවා. සත්‍යයක් පුද්ගලයෙක් මත පිළිදෙනවා. නිමල් කමල් කියලා නම් කරලා එහෙම නැත්නම් අම්මා තාත්තා දූ දරුවෝ වශයෙන් පුද්ගලයෝ වශයෙන් අපි බෙදා හදාගෙන කතා කරනවා. කටයුතු කරනවා. ඒ සත්ත්ව පුද්ගල සංඥාව තුළ අපි සාමාන්‍ය ජීවිතේ කටයුතු කරාට අපි බෞද්ධයෙක් වශයෙන් නිවන් මාර්ග ගමන් කරන පුද්ගලයෙක් වශයෙන් එහි යථාර්ථය නුවණින් විමසන්නට ඕනේ. ඒ යථාර්ථය පිළිබඳව දැනගන්නට ඕනේ. අපේ සාමාන්‍ය ජීවිතයක් ගත කරන්න බෑ. ඒ කතා විවහාරය ඒ සත්පුද්ගල සංඥාව තුළ පිහිටන්නේ නැතුව. නමුත් යථාර්ථයේ විදිහට දැක්කොත් අපිට ඒක බෙදලා දක්වන්න පුළුවන් කාරණා පහකට. රූප උපාදානස්කන්ධය, වේදනා උපාදානස්කන්ධය, සංඥා උපාදානස්කන්ධය, සංඛාර උපාදානස්කන්ධය විදිහට. එතකොට මේ රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන කියන මේ කොටස් පහ මම කියලා හරි මගේ කියලා හරි මගේ ආත්මය කියලා හරි ගන්න ස්වභාවයක් තියෙනවා. මේක නිකන් වැරදි දෘෂ්ටියක්. වැරදියට අපි අල්ලගෙන ඉන්නවා. තදින් ග්‍රහණය කරගෙන ඉන්නවා. එමත් නැත්නම් අපි කියනවා උපාදාන කරගෙන ඉන්නවා. මේ වැරදි උපාදානය තමයි මේ පහ රූපය ගත්තාම රූපය අපි සත්‍යයේ පුද්ගලයේ ආත්මය මම මගේ කියලා ග්‍රහණය කරගෙන ඉන්න ස්වභාවය තමයි රූප උපාදානස්කන්ධය කියලා කියන්නේ. මේ රූපය පිළිබඳව භාග්‍යවත් අරිහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ ලස්සන උපමාවක් දක්වනවා. මොකද්ද ඒ උපමාව? පේන පින්දුපමං රූපං. රූපය හරියට පින පිටක් වගේ කියලා කියනවා. රූපය මොන වගේද? පින පිටක් වගේ. ඒකේ උදාහරණයක දක්වනවා ගඟක දැන් ගඟක් ගලාගෙන යනකොට සමහර තැන්වල
වතුර වැටෙන තැනක ගොඩ නැගෙනවා පෙන. ඒව කාලයක් එකතු වෙලා වතුර කැරකෙන තැන්වල එහෙම සමහර විට දැකලා තියෙන්න පුළුවන් වතුර එකතු වෙන තැන්වල මේ පෙන එකතු වෙලා පෙන ගුලිය, පෙන පිටා, පෙන ගොඩක් හැදෙලා තියෙනවා. මෙන්න මේ පෙන පිට වගේ තමයි කියනවා අපේ මේ රූපය. අපිට ඔය කියපු අවස්ථාව නම් හැමෝටම දකින්න ලැබිලා නෑ. නමුත් මෙතන ඉන්න හැමෝම ගෙදර රෙදි හොදලා තියෙනවා. නේද? ගොඩක් වෙලාවට පහසුවට අපි කරන වැඩක් තමයි සෝදන කුඩු. අපි කියන්නේ දින් සෝදානමයි කියලා. නේද? කොහොමද දාන්නේ? බකට් එකට එක්ක වතුර දාලා එක්ක රින්සෝ කුඩු ටිකක් දාලා ආයෙත් කොහොම හරි වතුරයි රින්සෝ කුඩු ටිකයි හොඳට කවලම් කරනවා. වතුරට රින්සෝ කුඩු ටික දාපු ගමන් රෙදි හොදන කුඩු ටික දාපු ගමන් පෙන ගොඩක් හැදෙන්නේ නැහැ. අපි කරන්නේ මොකක්ද? අත දාලා හොඳට කලත්තනවා. ඒ කලත්තනකොට ඒකේ පෙන නැගෙනවා. පෙන නැගලා පෙන ටික වැඩි වෙනවා. පෙන ගොඩක් වෙනවා. හැබැයි කලත්තන්නේ නැතුව ටික වෙලාවක් පැයක් දෙකක් තිබුණොත් මොකද වෙන්නේ? අර ටික බිඳිලා යනවා, නැති වෙලා යනවා, විනාශ වෙලා යනවා. ආයෙත් පෙන දකින්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් මේ පෙන ටික දිහා අපි හොඳට බලාගෙන හිටියා. මෙච්චර කරනන් රිදි ටික දාන්න කොයි වෙලාවෙද කියලා නේ බැලුවේ නේද? එහෙම නැතුව පෙන ටික හැදෙන එක හොඳට බලාගෙන හිටියා නම් අර වතුරට සබන් ටික දාලා කලත්තනකොට ටික පෙන හැදෙනවා. ඒ හැදෙන හැම මොහොතකම උඩ තියෙන පෙන බිඳු බිඳි යනවා. යටින් පෙන පිටු හට අරගෙන උඩට එනවා. හැබැයි බිඳෙනක පටන් ගන්න වෙලාවෙම සිද්ධ වෙනවා. පෙන දැන් එළිය කරන්න පටන් ගන්න වෙලාවෙ ඉඳලම බිඳෙන එකක් සිද්ධ වෙනවා. හැදෙන එකක් සිද්ධ වෙනවා. නමුත් අපේ කාර්යක්ෂම බව නිසා අපේ ක්‍රියාව නිසා වේගයෙන් පෙන හැදෙන්න ගන්නවා. ඒ වේගයෙන් පෙන හැදෙනකොට බිඳෙන ප්‍රමාණයට වඩා වැඩි. ඒක නිසා ටිකෙන් ටික පෙන ටික වර්ධනය වෙනවා. හැබැයි පටන් ගන්න වෙලාවේ ඉඳලම හැදෙනවා බිඳෙනවා. එකකට එක උපකාර කරගෙන පෙන ටික ලොකු පිටක් බවට එමත් නැත්නම් උඩට එනවා. මෙන්න මේ වගේ තමයි රූපයත්. අපි මව් කුසේ පිළිසිඳ ගත්ත මොහොතේ ඉඳලම මේ පෙන පිටත් හැදෙනවා වගේම බිඳෙනවා. මේ රූපයත් නිරතුරුවම හැදෙනවා, ඒ අනුවම බිඳිනවා. හැබැයි මේ ජීවයේ තියෙනකම් ආහාර පාන ඒකට අවශ්‍ය ප්‍රත්‍ය ලැබෙනකම් හැදෙන වේගය වැඩි. ඒක නිසා අපි කියනවා තරුණ බවට පත් වෙනවා කියලා. තරුණ බවට පත් වෙනවා. ඒකට අවශ්‍ය කටයුතු උපකාරක ද්‍රව්‍ය නිරතුරුවම ලැබෙනවා. හැබැයි තරුණිය ඉක්මවලා යනකොට ටික වයසට යනකොට මේ ශරීරයේ නොයෙක් විකාර රූපයන්ට විකාර ස්වභාවයන්ට පත් වෙනවා. හැබැයි ඒ වෙනකොට මේකේ හට ගැනීමක් තියෙනවා. හැබැයි ඒ හටගන්න උපකාරක කරන ද්‍රව්‍ය වල එමත් නැත්නම් හේතුන්ගේ දුර්වල භාවයක් තියෙනවා. ඒක නිසා ගොඩනැගෙන රූප දුර්වලයි. අපි කියන්නේ කෙස් පැහෙනවා, හම රැලි වැටෙනවා, ඊට පස්සේ මේ හම ගොරෝසු බවට පත් වෙනවා, ඊළඟට සමී තල කැලෙන්ස හැදෙනවා. මේ විදිහට ශරීරය විකෘති භාවයට පත් වෙනවා.
යම් දවසක අපි මරණයටපත් වුණොත් එතකොට අර තිබිච්ච හේතු ගොඩාක් නැති වෙලා යනවා. විඥානයේ ශරීරේ නැති වුණාට පස්සේ මේ රූපයේ බිඳෙන ස්වභාවය බිඳෙන පැත්ත වැඩි වෙනවා. හරියට අර පෙන ටික සොලවන්නේ නැතුව හිටියට පස්සේ එතකොට බිඳෙන ටික වැඩි. ටික බිඳිලා අවසානයේ නැති වෙලා යනවා. අර අපේ ශරීරයේ වශයෙන් තිබිච්ච ස්වභාවය බිඳිලා ගිහිලා අවසානයේ පොළොවට පස් ගොඩක් විතරක් ඉතුරු වෙනවා. මේ විදිහට පෙන පිටක් වගේ මේ රූපය නිරතුරුව පෙනීමටපත් වෙන එකක්. විඩාවටපත් වෙන එකක්. විනාශ වෙලා යන එකක්. අන්න ඒකින්ද තමයි මේ රූපය පෙන පිටක් වගේ කියලා කිව්වේ. පේන පින්රූපමං රූපේ රූපය හරියට පෙන පිටක් වගේ කියලා කිව්වා. එතකොට මේ රූපය වශයෙන් දැක්වේ මොකද්ද? රූපේ තවදුරටත් අපිට බෙදලා දක්වන්න පුළුවන්. රූපය කියලා කියන්නේ මොනවද? පඨවි ධාතු, ආපෝ ධාතු, තේජෝ ධාතු, වායෝ ධාතු, ආකාශ ධාතු කියන මේවෙන් හටගත්තු ස්වභාවය. තවදුරටත් කියනවා නම් ඇස, කන, නාසය, දිව, ශරීරය කියන මේ කොටස් වලට බෙදලා අපිට දක්වන්න පුළුවන්. හරියට වාහනයක් ගත්තහම ඒ වාහනේ හට අරගෙන තියෙන්නේ යකඩ ටිකක් තියෙනවා. ඊළඟට ප්ලාස්ටික් තියෙනවා. ඊළඟට ඒ වාහනේ ගත්තහම රබර් තියෙනවා. ඊළඟට තෙල් වර්ග තියෙනවා. මේ වගේ කොටස් ගොඩක එකතුවෙන් තමයි ඒ වාහනේ හට අරගෙන තියෙන්නේ. ඒ කොටස් ටික ඔක්කොම එකතු කරලා ක්‍රමානුකූලව එළියට දාපු එකට අපි කියනවා කාර් එකක්, වෑන් එකක්, බස් එකක්. මේ විදිහට අපි නම් කරලා හඳුන්වනවා. ඉතින් මේ පඨවි ධාතුවෙන් හටගත්තු කෙස්, ලොම්, නියපොතු, දත්, සම, මස්, නහර, ඇට මිදුළු ආදී මේ පඨවි ධාතු කොටස් ඊළඟට පිත්ත, සෙම, සරව ආදී ආපෝ ධාතු කොටස් ඊළඟට තේජෝ ධාතු කොටස් වායෝ ධාතු කොටස් මේවා එකතු වෙලා හැදිච්ච මේ ශරීරයට තමයි අපි රූපය කියලා කියන්නේ. මේ රූපය ගත්තහම මේ රූපය කියලා කියන්නේ අනිත්‍ය වූ දෙයක්. මේ රූපය කියලා කියන්නේ දුක් වූ දෙයක්. මේ රූපය කියලා කියන්නේ අනාත්ම වූ දෙයක්. ඇයි රූපය අනිත්‍යයි කියලා කියන්නේ? රූපය අනිත්‍යයි කියලා කියන්නේ මේ රූපය ඇති වෙලා නැති වෙලා යන දෙයක්. අර අපි මුලින් කිව්වානේ රූපය හරියට පෙන පිටක් වගේ. පෙන පිට නිතරම ඇති වෙලා නැති වෙලා යන එක. මේ රූපය නිරතුරුවම ඇති වී නැති වී යන දෙයක්. නමුත් අපිට මේක හරියට ඇස් දෙකෙන් දකින්න හරිම අමාරුයි. අපි ඇස් දෙකෙන් දකින්න ස්වභාවයක් තියෙනවා. රූපේ ඇතිවීම නැතිවීම. දරුවෙක් ඉපදුනාට පස්සේ අපි දකිනවා කෙනෙක් උපන්නා කියලා. කෙනෙක් ඉපදුනා කියලා අපි හරි සතුටින් පිළිගන්නවා. ඊට පස්සේ තරුණියටපත් වෙලා වයසට ගිහිල්ලා ඔය පුතන හරි අතරතදී ඒකේ නම් නැහිලා යනවා. අන්න එදාට අපි දන්නවා මේ රූපය එමත් නැත්නම් මේ මිනිස්සයා මරණයට
පත් වුණා කියලා. ඔන්න අපි දකින අනිත්‍යතාවය. අපේ ඇස් දෙකෙන් අපිට දකින්න තියෙන අනිත්‍ය බව. මේක හැමෝටම දකින්න පුළුවන්. නමුත් මේක දැක්කයි කියලා සාමාන්‍ය පුද්ගලයෙකුට අනිත්‍ය බව ඔළුවට යන්නේ නෑ. ඒකේ එයා හිතන්නේ මේක ලෝක ස්වභාවයක් විදියට. උපදිනකොට සතුටු වෙනවා, මැරෙනකොට දුක් වෙනවා, ඊට පස්සේ අමතක වෙලා යනවා. ඒක නිසා මේ ස්වභාවය විතරක් අපිට අනිත්‍ය බව තේරුම් ගන්නට, රූපේ අනිත්‍ය බව තේරුම් ගන්නට ප්‍රමාණවත් නැහැ. ඉතින් මේ රූපේ අනිත්‍ය බව තේරුම් ගන්නට නම් අපිට එතනින් එහාට නුවණින් කල්පනා කරන්න වෙනවා. ඒ නුවණින් කල්පනා කරන විදිහ තමයි මේ බුද්ධ ශාසනයේ විස්තර කරලා දෙන්නේ. පළමුවෙන් අපි ධාතු මනසිකාරයේ වඩනකොට බුදුරජාණන් වහන්සේගේ ඉගැන්වීම අනුව අපි හිතනවා, අපි කල්පනා කරනවා මේ රූපය හට අරගෙන තියෙන්නේ සතර මහා ධාතුවෙන් කියලා. මොනවද? පඨවි ධාතු, ආපෝ ධාතු, තේජෝ ධාතු, සහ වායෝ ධාතු. ඊට පස්සේ අපි කොටස් කරලා ගන්නවා. මොනවද පඨවි ධාතු කියලා කියන්නේ? කොටස් කරනවා කෙසින්, ලොම්, නියපොතු, දත්, සම. මේ විදිහට මේ ශරීරයේ තියෙන ගොරෝසු ස්වභාවය මතට අපිට තේරෙනවා මේක අතින් අල්ලලා එහෙන් බලලා තේරුම් ගන්න පුළුවන් යම් මේ කොටස් ටිකක් තියෙනවා නම් මේවාට අපි කිව්වා පඨවි ධාතු කියලා. මේක අපිට සාමාන්‍ය මට්ටමින් තේරුම් ගන්න පුළුවන්. මේ වගේ කොටස් ටිකක් එකතු වෙලා තමයි මේ රූපය හැදිලා තියෙන්නේ. ඊළඟට කෙල්ල, සොට්ටු, සඳ මිදුළු ආදී පිත්තසෙම සරවාදී මේ දිය වෙලා යන වතුර වගේ තියෙන කොටස් ටිකක මේ ශරීරයේ තියෙනවා කියලා ඒවා ඊළඟට වෙන් කරලා හඳුනා ගන්නවා. මේ තමයි ආපෝ ධාතු. හරියට ජලයේ වගේ ස්වභාවයක් මේ ශරීරයේ තියෙනවා. ඊළඟට අපේ ශරීරයේ තියෙන උෂ්ණත්වය. සාමාන්‍යයෙන් අපේ ශරීරයේ පරිසරයත් එක්ක ගත්තාම අපිට අත තියලා බැලුවාම උෂ්ණත්වයක් දැනෙනවා. උණ ගැනුනහම විශේෂයෙන් ශරීරයේ උෂ්ණත්වයක් දැනෙනවා. මේ වගේ අපේ ශරීරය ඇතුළත කුස තුලත් ආහාර පාන දිරවන්න උපකාර වන උෂ්ණත්වයක් තියෙනවා. මේකත් අපිට සාමාන්‍යයෙන් දකින්න ලැබිලා තියෙනවා. ආහාර ගත්තට පස්සේ හදිසිය වමන ගියොත් එහෙම ටිකකින් හොඳට තේරෙනවා මේ වමනේ ගත්තු ආහාරවල උෂ්ණත්වයට වැඩි කියලා. එයත් කුස තුල ආහාර පාන දිරවන්න පටන් ගන්නකොට උෂ්ණත්වයක් ක්‍රියාත්මක වෙනවා. ඒ උෂ්ණත්වය තමයි අපිට ඒ වෙලාවේ දකින්න ලැබෙන්නේ. ඉතින් මේ වගේ අපි දන්නවා මේ ශරීරය තුල ගින්දර වැඩි ස්වභාවයක්, උෂ්ණත්ව ස්වභාවයක් තියෙනවා. මේවාට අපි කියනවා තේජෝ ධාතු කියලා. ඊළඟට අපි හුස්ම ගන්නකොට, හුස්ම හෙලනකොට අපිට තේරෙනවා මේ ශරීරය ඇතුළත උඩම් පාරක් සුළඟක් හමනවා. ඊළඟට කැස්සක් එනකොට, ඉක්කාවක් එනකොට අපිට තේරෙනවා මේ ශරීරයේ ඇතුළත උලඟක් තියෙනවා. මේ වගේ මේ ශරීරයේ තුල පවතින සුළඟ වැනි ස්වභාවයෙන් යුක්ත කොටස් ටිකකුත් තියෙනවා. ඔහොම බෙදලා බැලුවහම ඊළඟට මේ ශරීරයේ තුල මේ කොටස් ඇරුණහම තියෙනවා නම් තියෙන හිස් බවක් විතරයි. ඒකට අපි විශේෂයෙන් කියනවා ආකාශ ධාතුව කියලා. මේ රූප ස්වභාවය පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ සතර මහා ධාතුන්ගේ පිහිටන තැනක් තියෙනවා නම් එතනට කියනවා ආකාශ ධාතුව කියලා. ඉතින් මේ විදිහට අපි කොටස් කරලා බැලුවාම
මේ කෙස් ආදී පඨවි ධාතු ඊළඟට පිතාදී ආපෝ ධාතු ඊළඟට උෂ්ණත්ව ස්වභාවයකුත් ඊළඟට ආස්වාස ප්‍රස්වාස ආදී වායු ධාතු කොටස් ටික තමයි මේ ශරීරයේ සකස් වෙලා තියෙන්නේ කියලා අපිට මූලිකව තේරුම් ගන්න පුළුවන්. ඔන්න අපි දැන් අර රූපය පිළිබඳව එකක් විදියට ඒකකයක් විදියට ගණයක් විදියට හිතලා තිබිච්ච එක දැන් ටිකක් බෙදලා බලන්න පුළුවන්. එහෙම බෙදලා බලනකොට අපිට අර සත්‍යයේ පුද්ගලයේ මම කියලා තිබිච්ච යම් දෘෂ්ටියක් තිබුණා නම් ඒක ටිකක් දැන් බෙදලා. දැන් තියෙන්නේ මගේ කියලා කෙස් ටිකකුත් මගේ කියලා ලොම් ටිකකුත් මේ විදිහට කොටස් ටිකක් විතරයි. නමුත් තාම සම්පූර්ණයෙන්ම මේ රූපය පිළිබඳව මම මගේ කියන අදහස නැති වෙලා ගිහිල්ලා නැහැ. ඉතින් මේ විදිහට බලනකොට අපි කොටස් ටිකක් දකිනවා. මේ කොටස් ටික විදිහට බලනකොට සලකනකොට මේ වෙනකොට අපේ දැන් නුවණ ටිකක් දියුණු වෙලා තියෙනවා. ඒ වගේම සිතේ සමාධිය සමතක භාවය එකඟ භාවයක් ටිකක් දියුණු වෙලා තියෙනවා. ඔය දියුණු වීමත් එක්ක අපි නැවත බලනවා මේ කෙස් ගහක් කියලා කියන්නේ සම්පූර්ණ ඒකකයක්ද එකක්ද කියලා. එහෙම බලනකොට තේරෙනවා මේ එක කෙස් ගහක් ගත්තාම පඨවි ධාතු විතරක් තිබුණා. පඨවි ධාතු විතරක් තිබුණා නම් අපේ ඔළුවට පෑන්නේ කුඩම් පාරක් වදිනකොට හරියට පිටි ටිකක් පෑන් එකක් ඇටින් දිගුවොත් මොකද වෙන්නේ? පවුඩර් ටිකක් පේනවා. මොකද වෙන්නේ? ඔය විසිරිලා යනවා. එහෙනම් අපේ කෙස් ටිකක් කොහොම විසිරිලා යනවා. ඇයි විසිරිලා යන්නේ නැතුව තියෙන්නේ? මේ කුඩා අංශු ටික එකින් එකට බැඳිලා තියෙනවා. ඒ කුඩා අංශු එකින් එකට කලවන්නේ මොනවද? අපි අලවන්න නම් ගම් එකක් තියෙන්න ඕනේ. අපි පිටි ටිකක් එක ගුලියක් හදන්න ගම් දාන්නේ නැහැ. ඒකට දාන්නේ වතුර. ඉතින් මේ වතුර කිව්වත් ගම් කිව්වත් මේ ඔක්කොම තියෙන්නේ මොකද්ද විශේෂම? ආපෝ ධාතුව. මේ පඨවි ධාතුන් සමග ආපෝ ධාතුව තියෙන නිසා මේ කෙස් ගහ එකක් විදිහට තියෙනවා. එකට ඇලිලා තියෙනවා. පඨවි ධාතු කොටස් එකට එක සම්බන්ධ වෙලා ඇලිලා තියෙන්නේ මොකෙන්ද? ආපෝ ධාතුව තියෙන නිසා. එහෙනම් මේ පඨවි ධාතු කියපු කෙස් ගහ ඇතුලේ ආපෝ ධාතුව තියෙනවා. ඉතින් ආපෝ ධාතුවයි පඨවි ධාතුවයි විතරක් තිබුණා නම් ඒක නවන්න දිගාරින්න බෑ, නැමින්නේ නෑ. සාමාන්‍යයෙන් ගත්තොත් කයිත් කූරක් විදියට පත්තියි. එහෙම නෑ. මේක තුල වායෝ ධාතුවක් තියෙනවා. වායෝ ධාතුවක් තියෙන නිසා මේක පිම්බෙන හැකිලෙන ස්වභාවයක්, නැමෙන ස්වභාවයක්, මුදු බවක් ඒකේ තියෙනවා. එහෙනම් කෙස් ගහක් ගත්තාම වායෝ ධාතුවක් තියෙනවා. ඒ විතරක් නෙවෙයි මේක වර්ධනයටපත් වෙන්න, එහෙමත් නැත්නම් වැඩිච්ච එකක් දිරලා යන්න හේතු වෙන්නේ උෂ්ණත්වය. මේ උෂ්ණත්වයකුත් මේක තුල තියෙනවා. ඒකේ එතකොට මේ පඨවි ධාතු, ආපෝ ධාතු, තේජෝ ධාතු, වායෝ ධාතු කියන ප්‍රධාන ධාතු හතරකින් තමයි එතකොට මේ අපි කෙස් ගහක් කියමු මේ සසම්භාර පඨවි ධාතුව හට අරගෙන තියෙන්නේ.
ඔය විදිහටම කල්පනා කරලා බලන්න ඕනි ලෝම නියපොතු ආදී මේ සියලු පඨවි ධාතු කොටස් පිළිබඳව. ආපෝ ධාතුවත් එහෙමයි. ආපෝ ධාතුවේ අපි ආපෝ සසම්භාර විදියට ගත්තු පිත්ත සමාධි ආපෝ ධාතුවේ ආපෝ ධාතුව විතරක්ම නෙවෙයි තියෙන්නේ. ඒකෙත් පඨවි ධාතු, තේජෝ ධාතු, වායෝ ධාතු කියන අනිත් ධාතු තුන අන්තර්ගතයි. නමුත් ආපෝ ධාතුව අධික නිසා ඒක දිය වෙලා යනවා. දැන් පිටි ටිකට අපි වතුර දාලා ගුඩියක් කොටියක් හදාගත්තට ටිකක් වතුර වැඩි කරොත් කොටියක් හදන්න බෑ. ඒකට අපි කියනවා පාප්ප කියලා. පාප්ප කියලා. මොකද ඒක දිය වෙලා යනවා. අන්න ඒ වගේ තමයි මේ ආපෝ ධාතුව වැඩි නිසා ඒක ආපෝ ධාතු කොටස් විදිහට අපි හඳුන්වනවා පිත්ත සමාධි. මේ වගේම තමයි තේජෝ ධාතුව, වායෝ ධාතුව. ඔන්නෝම බෙදලා බලනකොට ඔහොම විමසලා බලනකොට අපිට අර කෙස්ලොම් කියලා තිබිච්ච කොටස් ටික නැති වෙලා යනවා. එහෙම බෙදලා බලනකොට අපිට කෙස්ලොම් කියලා බෙදාගත්තු මේ පඨවි කොටස් ටිකේ පිත්ත සෙමසරව කියලා බෙදාගත්තු මේ ආපෝ කොටස් ටිකේ ඊළඟට සංතප්පන පරිධාන ආදී විදියට ගත්තු මේ තේජෝ කොටස් ටිකේ ආස්වාස ප්‍රස්වාස ආදී වශයෙන් ගත්තු මේ ආපෝ කොටස් ටිකේ වෙන වෙනම බෙදන්න බැරි ස්වභාවය දකින්න ලැබෙනවා. ඒවා ඔක්කොගම තියෙන්නේ මේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ ලක්ෂණ ස්වභාවය. ඒවේ ලක්ෂණ ස්වභාවය. පඨවි ලක්ෂණය, ආපෝ ලක්ෂණය, තේජෝ ලක්ෂණය, වායෝ ලක්ෂණය. මේ විදිහට බැලුවාම මේ ශරීරය තුල තියෙන එතකොට පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ සතර මහා භූතයන්ගේ ක්‍රියාකාරීත්වයක් කියන එක අපිට වැටහෙන්න ගන්නවා. දැන් මේ වෙනකොට මෙහෙම බලනකොට අපිට අර පෙර තිබුණටත් වැඩිය දැන් නුවණ ටික දියුණු වෙලා. මෙහෙම බලනකොට සිතේ සමාධියක් දැන් ටික දියුණු වෙලා. ඒ සිතේ ඇති වෙච්ච සමාධිය, ඒ හිතේ ඇති වෙච්ච නුවණත් එක්ක අපි හොඳට ශරීරයට හිත යොමු කරගෙන යනකොට අර උදේ ශරීරයේ කොටස් වලට ටිකෙන් ටික හිතම යොමු කරගෙන ගියේ. ඒ වගේ හිත යොමු කරගෙන යනකොට අපිට මේ කෙස්ලොම් කියලා නෙවෙයි හොඳට වැටෙන්න ගන්නවා. හිත යොමු කරපු තැනට අපි හිතමු ආස්වාස ප්‍රස්වාස කියලා. ආස්වාසයට ප්‍රස්වාසයට හිත යොමු කරනකොට අපිට තේරෙනවා සීතලක් සහ රස්නියක්. එහෙම නැත්නම් වැදෙන බව, තද ගතිය, කැපෙන බව, ගොරෝසු ගතිය අපිට දැනෙනවා. එහෙම නැත්නම් දැවිල්ලක් වගේ දැනෙන්න ගන්නවා. එහෙම නැත්නම් නිකන් හමාගෙන යන ස්වභාවය තේරෙන්න ගන්නවා. එහෙම නැත්නම් ගලාගෙන යන ඇලෙන ස්වභාවයක්, ගලාගෙන යන ස්වභාවයක් නිකන් බැඳිලා තියෙන බව අපිට දැනෙන්න ගන්නවා. මේ හුස්ම මුල් කරගෙන. හුස්ම තුලම වෙන්න ඕනේ. ඒ හුස්ම තියෙන පරිසරය නාසිකාග උඩුතල එහෙමත් නැත්නම් මුහුණ මුල් කරගෙන අපිට දැනෙන්න ගන්නවා ටික ටික මෙවැනි ලක්ෂණ ටිකක් තමයි තියෙන්නේ. එතකොට අපිට හුස්ම කියලා බේරන්න වෙන් කරන්න බෑ. දැන් අපි මෙච්චර වෙලා කල්පනා කරේ ආස්වාස ප්‍රස්වාස කියලා. ආස්වාස ප්‍රස්වාස කියලා වෙන් කරලා බැලුවට දැන් ආස්වාස ප්‍රස්වාස කියලා වෙන් කරන්න බෑ. බලාගෙන යනකොට තියෙන්නේ මොනවද? පඨවි ධාතුවේ ලක්ෂණයක් කියන තද ගතිය, ගොරෝසු ගතිය. ආපෝ ධාතුවේ ලක්ෂණයක් කියලා කියන ගලාගෙන යන ඇලෙන බැඳෙන ස්වභාවය. තේජෝ ධාතුවේ ලක්ෂණයක් කියන මේ රස්නේ සීතල දැවිල්ල ගතිය. එහෙම නැත්නම් වායෝ ධාතුවේ ලක්ෂණ කියන මේ හමාගෙන යන පිම්බෙන හැකිලෙන ස්වභාවය. ඉතින් මේ විදිහට බලනකොට මේ විදිහට තේරුම් අරගෙන හිත යොමු කරගෙන යනකොට මේ නාසිකාග විතරක් නෙවෙයි ශරීරයේ බලන සෑම තැනකම
අපිට දැනෙන්න ගන්නවා පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ සතර මහා ධාතුන්ගේ ලක්ෂණ හොඳට දකින්න පුළුවන්කම ලැබෙනවා. අන්න එහෙම බෙදා යනකොට නම් අර කෙස්ලොම් නියදත් කියලා බෙදුවා වගේ නෙවෙයි ශරීරයේ කොටස් හතරකට අපිට මුල් ශරීරයම මුල් කරගෙන කොටස් හතරක ලක්ෂණ වැටහෙන්න ගන්නවා. ඉතින් මේක තුල බලනකොට දැන් අපිට තේරෙනවා මෙහෙම බලනකොට නම් මේකේ සත්‍යය කියලා ගන්න දෙයක් නැහැ. පුද්ගලයෙක් කියලා ගන්න දෙයක්වත් නැහැ. මම මගේ කියලා අල්ල ගන්න දෙයක්වත් නැහැ. හැබැයි මෙහෙම බලනකොට මෙහෙම බලගෙන යනකොට අපිට තවම හොඳට මේකේ තියෙන අනිත්‍ය බව, දුක් බව, අනාත්ම බව තවම හොඳටම වැටහිලා නැහැ. නමුත් හොඳට තවදුරටත් මේ පඨවි ලක්ෂණයන් දිහා බලාගෙන ඉන්නකොට අපිට ඒ මොහොතේම මේ ආස්වාස දිහා බලාගෙන ඉන්න කෙනාට රස්නයක් සීතලක් දැනෙන චුට්ට වෙලාවකින් තේරෙනවා ඒ රස්න සීතල නෙවෙයි වෙන ඇලෙන බැඳෙන බව තේරෙන්න ගන්නවා. ඉතින් හොඳට මේක නුවණින් ඉන්න කෙනාට මේ රස්නේ සීතල හටගත්ත තේරුණා. දැන් රස්නේ සීතල කියන එක නැති වෙලා ගියා තේරුණා. ඇලෙන බැඳෙන බව හටගත්තා කියලා තේරෙනවා. ඔන්න අර කෙස් ගහක් ඇති වෙලා නැති වෙලා නැති අපිට නුවණින් දකින්න බැරි වුණාට මේ කෙස් ගහක් තුල තියෙන එහෙමත් නැත්නම් අපිට මේ ආස්වාස ප්‍රස්වාස අපිට ඇති වෙලා නැති වෙලා නැති හරියටම දකින්න ළඟම දකින්න බැරි වුණාට ඒ ආස්වාසය ප්‍රස්වාසයේ තුල පවතින මේ සතර මහා ධාතුන්ගේ ක්‍රියාකාරීත්වය දකින්නට මොහොතක් පාසා මේ ධාතුන්ගේ වෙනස් වෙන ආකාරය ඇති වෙලා නැති වෙලා යන ආකාරය අපිට හොඳට නුවණට හසු වෙන්න ගන්නවා. පේන්න ගන්නවා. දකින්න පුළුවන්කම ලැබෙනවා. අන්න එතකොට නම් අපේ හිතට හොඳට වැටහෙන්න ගන්නවා මේ ආස්වාසය මේ ප්‍රස්වාසය අනිත්‍ය වූ එකක්. ඇති වෙලා නැති වෙලා යන එකක්. ඊට ඒ වගේම නුවණින් බලාගෙන ඉන්නකොට අපිට තේරෙනවා මේ හටගන්න මේ රස්නේ සීතල බව එක දිගටම දැනෙන්නේ නැහැ. මේක ඇති වෙවි නැති වෙවි ඇති වෙවි නැති වෙවි ඇති වෙවි නැති වෙවි යන පරම්පරාවක් විදිහට තමයි තියෙන්නේ. එතකොට තේරෙනවා මේක ඇති වෙවි නැති වෙවි යන එක තුලම මේකේ මහා දුකක් තියෙනවා කියලා. මේ දුක් පරම්පරාවක් තමයි තියෙන්නේ කියලා. මෙහෙම දකිනකොට නම් අපිට මේක පිළිබඳව හොඳටම කලකිරීමක් නුවණින් කලකිරීමක් ඇති වෙනවා. මේ මෙච්චර කල් අපි එකක් කියලා හිතාගෙන හිටපු මම කියලා හිතාගෙන හිටපු මගේ කියලා හිතාගෙන හිටපු මේ ආස්වාසය මේ ප්‍රස්වාසය හරියට කැඩි බිඳි සුණු වී යන නිරතුරු වෙනස් වීලා යන අනිත්‍ය වූ දෙයක් දුක් වූ දෙයක් අනාත්ම වූ දෙයක් මම කියලා ගන්න බෑ මගේ කියලා ගන්න බෑ මගේ ආත්මය කියලා ගන්න බෑ මට පවත්තන්න මට සංස්කරණය කරන්න පුළුවන් දෙයක් කියලා ගන්න බෑ කියලා හොඳට වැටහෙන්න ගන්නවා අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා. මෙන්න මේ විදිහට රූපය පිළිබඳව දකින කෙනා පඨවි ධාතු මේ රූපය පිළිබඳව දකින කෙනා රූපය මනාකොට අවබෝධ කරගන්නවා. මෙහෙම රූපය දිහා බලාගෙන ඉන්න කෙනාට ඊළඟට රූපය විතරක් නෙවෙයි භාවනා කර කර ඉන්නකොට ඔළුව දැක්මක් හැදෙනවා. ඇදිලා තියනව නේද? ඔව්. එතකොට අපි මොකද හිතන්නේ? අනේ මගේ ඔළුව රිදෙනවා. හැබැයි මෙච්චර වෙලා අපි පඨවි ආපෝ තේජෝ කියලා බැලුවා. එතකන් අපිට ඔළුවක් තිබුණේ නැහැ. මොනවද තිබුණේ? පඨවි ධාතු,
ආපෝ ධාතු, තේජෝ ධාතු, වායෝ ධාතු. ඉතින් මේ රූපය තියෙන වෙනස්කමක් හින්දාම තමයි මේ ඔළුවේ කැක්කුම කියන මේ දුක් වේදනාව හටගත්තේ. හැබැයි එතෙන්දී අපි රූපේ විදිහට දකින්නේ නැති අයෝනිසෝ මනසිකාරයකට වැටිච්ච නිසා ඒ රූපේ තිබිච්ච කොටස් එකක් විදිහට ගත්තා. ඒක නිසා කුමක්කෝ නිසා ඔන්න අපේ ඔළුවේ වේදනාවක් හටගත්ත දුක් වේදනාවක්. අර අපි රූපේ පැත්ත විතරක් බලපු නිසා දැන් අපි ওই වේදනාවේ මුලා වුණා. ඉතින් ඒ වේදනාව දුක් වේදනාව දකිනකොටම අපිට තේරුම් ගන්න පුළුවන් නම් මේක දුක් වේදනාවක්. දුක් වේදනාවක්. මේක ඔළුවේ කැක්කුමක් නෙවෙයි. මේක දුක් වේදනාවක්. ඔළුව කියන එකක් නැහැ රූපයක් නැත්තම්. නේද? එහෙම නේද? ඔළුව කියන එකක් තියෙන විදියක් නැහැ. පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ සතර මහා ධාතු බලනකොට. හැබැයි එතන ඔළුව නැති වුණාට වේදනාව තියෙනවා දුක් වේදනාව. එහෙනම් අපි අර ඔළුව කියන එක අතහැරලා දාලා වේදනාවක් විදිහට තේරුම් ගන්න ඕනේ. ධනිස්සක කියනවා නම් කකුලක කියනවා නම් ධනිස්සක කියනවා කකුලක කියනවා කියලා ගන්න සුදුසු නෑ. ධනිස්ස කකුල කියන එක අපි දැන් මේ විදර්ශනා කර ඉන්න එක. එතන තියෙන කැක්කුම විතරයි. කැක්කුම කියලා කියන්නේ මොකද්ද? දුක් වේදනාව. මේ දුක් වේදනාව, සැප වේදනාව, උපේක්ෂා වේදනාව කියන මේ වේදනාව අපි හඳුන්වනවා වේදනා උපාදාන ස්කන්ධය. වේදනා ස්කන්ධය කියලා හඳුන්වනවා. මේක අපි දැන් මේ සත්‍යයේ පුද්ගලයේ මම මගේ කියලා අරන් තියෙන මේකට කියලා වේදනා උපාදාන ස්කන්ධය. වේදනාවට බුදුරජාණන් වහන්සේ ලස්සන උපමාවක් දැක්වුවා. මොකද්ද? වේදනා බුබුලු උපමා. වේදනාව මොකද්ද? දිය බුබුලක් වගේ. එතකොට මේ පෙන පිටක් වගේ කියලා රූපය කිව්වා, වේදනාව දිය බුබුලක් කියලා කිව්වා. මේ දෙකේ වෙනස මොකක්ද? අපිට නම් පේනවද? අපිට එකපාරට හිතා ගන්න පුළුවන්ද? අරකට බුබුලු ටික, මේකත් බුබුලු ටික. මොකක්ද වෙනස? දැකලා තියෙනවද දිය බුබුලු හට ගන්නවා? අද කාලේ නම් ඕවා බලන්න වෙලාවක් නැති වුණාට අපි ඉස්සර ඔය ෆෝන් එක එහෙම නැති කාලේ නම් වහිනකොට පොඩ්ඩක් එළිය බලාගෙන ඉන්නවා. ඒ බලාගෙන ඉන්නකොට මොකද වෙන්නේ? වහලෙන් වතුර බිමට වැටෙනවා. වැටෙන්නේ වතුර උඩටමයි. ඒ වතුර උඩට වතුර වැටෙනකොට මොකද වෙන්නේ? දිය බුබුලා හට ගන්නවා. ඊළඟ වතුර බිඳුව වැටෙනකොට අරක බිඳිලා ගිහිල්ලා තව එකක් හට ගන්නවා. ඒකට කිසිම සමානකමක් නැති අලුත් දිය බුබුලා හට ගන්නවා. මේක වේගෙන් සිද්ධ වෙන දෙයක්. අර රූපයට වැඩිය වේගවත් සම්පූර්ණ වෙනස් වීමක් සහිතව බිඳිලා යන දෙයක්. වේදනාව ඒකයි දිය බුබුලකට උපමා කළේ වේදනාව. දැන් රූපය නම් ටික කාලයක් අපිට පවතිනවා, පේන්න තියෙනවා. දැන් වේදනාවේ ආයස වගේ 18 ගුණයක් තියෙනවා රූපේ ආයස. නේද? ඉතින් අන්න ඒක නිසා මේ වේදනාව කියලා කියන්නේ වහා වෙනස් වෙලා යන එක. දැන් අපිට ඔළුවේ වේදනාවක් දැනෙනකොට මේක දිහා බලනකොට සමහර විට ධනිස්සේ වේදනාවක් දැනෙනවා. සමහර විට දැන් ඔළුවේ කැක්කුමක් තියෙනවා, චුට්ට වෙලාවකින් හරිය සමීපයක් දැනෙනවා. මේ දුක් වේදනාවක් තිබුණා ඊට 100%ක්ම පරස්පර වූ සැප වේදනාවක් තව ස්වල්ප මොහොතකින් හට ගන්නවා. නමුත් රූපේ එහෙම වෙන්නේ නැහැ. අන්න ඒක නිසා තමයි වේදනාව හරියට දිය බුබුලක් වගේ කියලා කිව්වා. වේදනාවේ වෙනස් වීම ඒ විදිහට තමයි අපිට තේරුම් ගන්න. ඉතින් මේ විදිහට බලන කෙනාට දැන් අපි රූපය
දිහා බලාගෙන හිටිය නුවණින් බලාගෙන හිටිය ඒ ගැන කතා කළා. දැන් ඔන්න එතකොට අපේ ශරීරේ වේදනාවක් ප්‍රකට වෙලා තියෙනවා. ඒ වේදනාව දිහා හොඳට විමසිල්ලෙන් බලලා රූපයට සංසන්දනය කරන්නේ නැතුව එමත් නැත්නම් මේ කකුලේ වේදනාවක් මේ ඔළුවේ වේදනාවක් මේ බෙල්ලේ වේදනාවක් කියලා බලන්නේ නැතුව අපි බලන්න ඕනේ මේක දුක් වේදනාවක් මේක සැප වේදනාවක් මේක උපේක්ෂා වේදනාවක් කියලා හොඳට නුවණින් විමසන්න ඕනේ. හොඳට නුවණින් විමසනකොට අපේ හිතේ වේදනාවත් එක්ක සමාහිත වෙනවා. වේදනාවත් එක්ක හිත බැහැ ගන්නවා. ඒ බැහැගත්තාම සමහර විට අර තියෙන දුක් වේදනාව අපේ හිතට ලොකු පීඩාවක් කරන්නේ නැතුව අපිට වේදනාවක් විදිහට ප්‍රකට වෙලා දකින්නට පුළුවන්කම තියෙනවා. දැන් වේදනාව මගේ කියලා ගන්නකොට අපිට එතනින් නැගිටින්න තරම් ලොකු චිත්ත පීඩාවක් එනවා. ඇයි? ඒකේ තියෙන දෘෂ්ටිගත භාවය හින්දා. මම මගේ කියලා ගත්තට පස්සේ හරිම අමාරුයි දරාගෙන ඉන්න. හැබැයි හොඳට සිහියෙන් මේ දුක් වේදනාවක් කියලා දකිනකොට අර ඒකත් එක්ක තියෙන මගේ කියන සංඥාව දුරු වෙලා ගිහිල්ලා වේදනාවක් විදිහට අපිට දකින්න පුළුවන්කම ලැබෙනවා. සමහර විට වේදනාව දියුණු වෙනවා දුක් වේදනාව දියුණු වෙනවා නමුත් හිතට පීඩාවක් නැහැ. සමහර විට වේදනාව පහ වෙලා යනවා ඒත් හිතට පීඩාවක් නැහැ. මේ විදිහට බලාගෙන ඉන්නකොට ඒ වේදනාවේ අර රූපේ දැක්කා වගේම ඇති වෙලා නැති වෙලා යන ස්වභාවය දකින්න පුළුවන්කම ලැබෙනවා. දැන් අපිට සැප වේදනාවක් හරි දුක් වේදනාවක් හරි සාමාන්‍ය ජීවිතයේ ඇති වුණාම ඕක ඇති වෙනව තේරෙන්නේ නැහැ. දුක් වේදනාවක් නම් තියෙනකොට සාමාන්‍යයෙන් අපි මෝහයෙන් දන්නවා මුලා වෙලා ඉන්නවා මේ හරිම දුකක මං ඉන්නේ කියලා. කොයි වෙලාවක හරි දුක් වේදනාව නැති වෙලා ගිහින් සැප වේදනාවකට හරි උපේක්ෂා වේදනාවකට හරි හිත වැටුණත් අපි දන්නේ නෑ මගේ හිතේ මේ දුක් වේදනාවක් තිබුණා දැන් මේක නැති වුණා දැන් සැප වේදනාවකට ආවා කියලා. සැප වේදනාවෙන් ඉන්නකොට මුලාවෙන් දන්නවා අපි මේ සැප වේදනාවක ඉන්නේ කියලා. හැබැයි උපේක්ෂා වේදනාවක ඉන්නකොට අපි දන්නේම නැහැ අපි උපේක්ෂා වේදනාවක හිතියදවත් කියලා. ඉතින් මේ විදිහට අපිට වේදනාව පිළිබඳව වැටහුනේ නැති වුණාට සාමාන්‍ය ජීවිතේදී අර නුවණින් බලනකොට තේරෙනවා මේ වේදනාව නිරතුරුවම ඇති වෙලා නැති වෙලා යන එක. තවදුරටත් සිහින් ඉන්නකොට තේරෙනවා මේ තියෙන වේදනාව ඇති වෙවි නැති වෙවි යන පරම්පරාවක් කියලා. ඉතින් මෙන්න මේ විදිහට බලනකොට අපිට මේ වේදනාව පිළිබඳවත් හොඳට අනිත්‍ය බව, දුක් බව, අනාත්ම බව කියන මේ ලක්ෂණයන් හොඳට ප්‍රකට වෙන්න ගන්නවා. අනිත්‍ය, දුක්ඛ, අනාත්ම කියන ස්වභාවයන් හොඳට ප්‍රකට වෙන්න ගන්නවා. එතකොට අපිට මේ වේදනා උපාදානස්කන්ධය පිළිබඳවත් දැන් මේ භාවනාව තුළ හඳුනා ගන්න පුළුවන් මේක අනිත්‍ය දෙයක්, මේක දුක් දෙයක්, මේක අනාත්ම දෙයක්. මට අයිති දෙයක්, මට පවත්තන්න, හැඩගස්සන්න, සංස්කරණය කරන්න පුළුවන් දෙයක් කියලා හිතන්නේ නැහැ. එහෙම කරන්න බැහැ කියලා අපිට හොඳට මේ සමාධිය තුළ එමත් නැත්නම් මේ හිතේ එකඟ බව තුළ විදසුන් නුවණින් දකින්න පුළුවන්කම ලැබෙනවා. එහෙම නේද? ඔව්. භාවනා කරගෙන යනකොට එක කරුණක්වත් අතහරින්නේ නැතුව නුවණින් ඉන්නවා නම් ඔන්න ඔය විදිහට කුඩා කාලයක් පුරුණා අපේ හිතේ ලොකු වෙනසක් දකින්නට පුළුවන්කම ලැබෙනවා. දැන් අද උදේ කරපු ධාතු මනසිකාරේ
තවදුරටත් අපිට ගෙදරදී කරනකොට ඔය අතහැරපු ටික හොඳට විදර්ශනා කරන්න පුළුවන්. මොකද උදේ දාතු මානසිකාරය වලට අපි කෙස්ලොම් කියලා බලනකොට දැනන ඒක අපි කියාගෙන යන නිසා ඒකට අනුව හිතාගෙන යන්නත් ඕනේ. අපිට එකපාරට මගදී නවත්ත ගන්න බෑ. එතකොට මොකද කරන්නේ? වේදනාවක් කොහේ හරි තියෙනවා නම් ඇඹරිලා එහාට මෙහාට කරලා ඉක්මනට වේදනාව හදා ගන්නවා. අර පටවිත කොටස් ටික සිහි කරන්න ඕනේ හින්දා. එහෙම කරන්නේ නැහැ. සාමාන්‍ය තනියම කරනකොට වේදනාවක් දැනෙනවා නම් හින්නෙන්නේ පැද්දෙන්නේ නැහැ. ඒ වේදනාව තියෙන තැනට හොඳට හිත යොමු කරලා වේදනාවක් විදිහට නුවණින් කල්පනා කරලා විදර්ශනා. රූපේ පැත්ත අතහැරලා දාලා පඨවි ආපෝ සීකරණි පැත්ත අතහැරලා දාලා වේදනාවක් විදිහට නුවණින් බලමින් විදර්ශනා කරනවා. එහෙම විදර්ශනා කරගෙන යනකොට අපේ හිතේ සිතුවිලිත් ඇති වෙනවා. අරක කරන්න ඕනි, මේක කරන්න ඕනි, ගෙදර යන්න ඕනි. මේ වගේ සිතුවිලි දැන් අපිට නොයෙක් හඳුනා ගැනීම ලැබෙනවා. මොනවද? ගඳක් එනවා, සුවඳක් එනවා, ඊළඟට ඇගේ මොන හුලං හැපෙනවා. අර මේ විදිහට ශරීරයට දැනෙන හඳුනා ගැනීම ටික ලැබෙනවා. ඔන්න ඔය හඳුනා ගැනීම ලැබෙනකොට හුලං හමනවා කියලා බලන්නේ නැතුව ඒ දැනෙන හැඟීම ඒක හොඳට තේරුම් අරගෙන ඒක අනිත්‍ය දුක්ඛ අනාත්ම විදිහට විදර්ශනා වඩනවා. ඊළඟට නොඑක් සිතුවිලි එනවා. එතකොට ඒක පෙරකිවි සංඥා උපාදාන ස්කන්ධය පිළිබඳවත් එතකොට හොඳට විදර්ශනා වැඩෙනවා. ඊළඟට නොඑක් සිතුවිලි එනවා. ඒ සිතුවිලි එනකොටත් ඒව අතහරින්නේ නැතුව ඒව ඔස්සේ යන්නේ නැතුව සිතුවිලි විදියට දැක අතහැර බලනවා. ඒ සිතුවිල්ල හොඳට නුවණින් සිහිය යොමු කරපු ගමන් වහා නැති වෙලා යනවා. මුලින් ටික වෙලාවක් තියෙනවා. ඒ අයෝනිසෝ මනසිකාරය නිසා යෝනිසෝ මනසිකාරය වැඩි වෙන්න හට ගන්න තැන නිරුද්ධ වෙලා යනවා. ඕනිතරම් හට ගන්නවා. හටගන්නේ අපේ ප්‍රශ්නයක් නෙවෙයි. ඒක හේතුන්ගේ ස්වභාවය. නමුත් නුවණින් බලන්න නිරුද්ධ වෙලා යන හැටි තේරෙනවා. අන්න එතකොට එතනත් ඒ සිතුවිලි වල අනිත්‍ය දුක්ඛ අනාත්ම ස්වභාවයේ තමන්ගේ කැමැත්තෙන් උපදවන දේකුත් නෙවෙයි, තමන්ගේ කැමැත්තෙන් පවත්වාගෙන යන දේකුත් නෙවෙයි, හේතු සහිතව හට ගන්නවා, හේතු සහිතව නිරුද්ධ වෙලා යනවා කියලා හොඳට වැටහෙන්න ගන්නවා සංස්කාර. ඊළඟට තවදුරටත් බලාගෙන ඉන්නකොට නොයේ මේ සිත් හට ගන්න හැටි තේරෙනවා. රාග සහිත සිත්, දේශ සහිත සිත්, මෝහ සහිත සිත්, මේ විදිහට සිත් හටගන්න නිරුද්ධ වෙලා යන හැටි අපිට මුලින් හට අර ගන්නවා. සමහර විට ඒක එහෙමම තිබුණු සංස්කාර මට්ටමටපත් වෙනවා. නමුත් අර සංස්කාර මට්ටමින් අපි විදර්ශනා කරාට පස්සේ නොයෙක් හට අර ගන්න නිරුද්ධ වෙලා යන මේ සිතුවිලි අපිට සිත් ටික අපිට දැකින්න ලැබෙනවා. මේවා විඥාන උපාදාන ස්කන්ධය. ඒවත් අර විදිහටම මොහොතක් පාසාම අනිත්‍ය දුක්ඛ අනාත්ම විදිහට විදර්ශනා කරනවා. වේදනාව දිය බුබුලක් වගේ කිව්වා. ඊළඟට හඳුනා ගැනීම මිරිගුවක් වගේ කියලා කිව්වා. ඊළඟට සිතුවිලි හරියට කෙහෙල් කඩක් වගේ කියලා කිව්වා. පීදිච්ච නැති කෙහෙල් ගහක් පතුරු ගැහුවට කවදාකවත් අරතුවක් හොයාගන්න ලැබෙන්නේ නැහැ. සිතුවිලිත් ඒ වගේ තමයි. අපි කොච්චර හිතුවක් කවදාවත් ඒකේ ඇති හරයක් නැහැ. වැඩකට ඇති දෙයක් නැහැ. ඊළඟට විඥානය හරියට මායාකාරයක් වගේ කිව්වා. මොකක් හරි පෙන්නනවා, බොරුවක් මවලා පෙන්නනවා. අපි ඒක අපේ බලාගෙන ඉන්නකොට ඇත්තක් විදිහට දකිනවා. තිරේ පිටිපස්සේ ඉඳගෙන බැලුවොත් තමයි අපිට තේරෙන්නේ මේක මේ කරන්නේ මවාපෑමක් කියලා. නැත්නම් අපි හිතන්නේ ඇත්ත දෙයක් කියලා. ඒ වගේ විඥානෙ නිතරම මෙවීමක්, මවාපැනීමක් තියෙනවා. ඒක නිසා මේක විඥානයේ මායාකාරයක් වගේ කියලා දේශනා කළා. ඉතින් මෙන්න මේ විදිහට මේ පංච උපාදාන ස්කන්ධය
අනිත්‍ය දුක්ඛ අනාත්ම විදියට විදර්ශනා වඩන කෙනා දිනෙන් දින මොහොතෙන් මොහොත නිවන කරා ළඟා වෙනවා. ඉතින් ඒක නිසා ඔබ සෑම දිනකටම අද මේ උතුම් ධර්මානුශාසනාව අනිත්‍ය මේ පංච උපාදානස්කන්ධය තුල පවතින අනිත්‍ය දුක්ඛ අනාත්ම ස්වභාවය තේරුම් අරගෙන අවබෝධ කරගෙන උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම පිණිසම හේතු වේවා උපකාර වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා.